සිතේ නිවන බුදු බණ ධර්මදේශනා මාලාවේ අද දේශකයන්න් වහන්සේ එල්පිටිය නවදකල සිරිපුර ලේනකල බෝධිරාජ විවේකසේනාසනේ සහ වැලිගමු පැනෑටියන කොඩිකහ කන්ද සුගතදම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක පූජ්‍ය පණ්ඩිත වරකාපැලහේනේ සුගත ඥාන ස්වාමීන්ද්‍රයන් වහන්සේ තමන්ත චක්කවාලේසු අත්නා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා සාදු සාදු සා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පුනච පරං භික්කවේ භික්ඛු ගච්ඡන්තෝ වා ගච්ඡාමි ති පජානාති ඨිතෝ වා ඨිතෝමි ති පජානාති නිසින්නෝ වා නිසින්නෝමි ති පජානාති සයානෝ වා සයානෝමි ති පජානාති ති සද්ධර්ම ශ්‍රවණාභිලාෂී කාරුණික පින්වත්නි අද දිනෙහි මේ ධර්මානුශාසනාව සඳහා අපට නියමිත මාතෘකාව තමයි කායගත සති සූත්‍රය මේ කායගත සති සූත්‍රය සඳහන් වන්නේ මජ්ඣිම නිකායෙහි අනුපද වර්ගයෙහි මේ කායගත සති සූත්‍රය තුලින් ලෞතර බුදුරජාණන් වහන්සේ මේ කය පිළිබඳව ඊ타ත්ම වටිනා වැදගත් විස්තරයක් දක්වලා තියෙනවා ඉතින් අපි අදහස් කරනවා මේ කාල වේලාවට අනුව ඒ සියලුම කරුණු නොව මෙහි අඩංගු වන කරුණු කීපයක් මේ අවස්ථාවේ හැටියට මේ පින්වත් පිරිසට පැහැදිලි කරලා දෙන්නට එදා ලෞතර බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමයේ වැඩි ඉන්න කාලයේදී භික්ෂූන් වහන්සේලා පින්ඩපාතේ වැඩම කළා. මෙහෙම වැඩම කරලා පින්ඩපාතයෙන් පසුව ඒ දන් වැළඳීමෙන් අනතුරුව උපස්ථාන ශාලාවට රැස් වුණා. මේ උපස්ථාන ශාලාවට රැස් වුණ භික්ෂූන් වහන්සේලා ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් මේ කය පිළිබඳව දේශනා කොට වදාළ ධර්මතාවයන් පිළිබඳව සාකච්ඡා කරමින් සිටිනවා. ඇවැත්නි ආශ්චර්යයි අද්භූතයි සියල්ල දන්නා සියල්ල දක්නා භාග්‍යවත් වූ අරහත් වූ සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ විසින් මේ භාවිත බහුලීකృత මේ කායගත සතේ භාවනාව මහත්ඵල මහානිසංසය කියලා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාරලා තියෙනවා. එනිසා ඒ පිළිබඳව මේ භික්ෂූන් වහන්සේලා සාකච්ඡා කරමින් සිටිනවා. මේ සාකච්ඡා කරමින් සිටින අවස්ථාවේදී ලෞතර බුදුරජාණන් වහන්සේ මේ ස්ථානෙට වැඩම කරනවා. මේ වැඩම කළ අතරේ බුදුරජාණන් වහන්සේ අහනවා මහණෙනි
මං එන්නට පෙර ආතුව ඔබ වහන්සේලා කිනම් කතාවකින් යුක්තවද සිටියේ ඒ අවස්ථාවේදී මේ භික්ෂූන් වහන්සේලා පැහැදිලි කරනවා ස්වාමීනි භාග්‍යවත් බුදුරජාණන් වහන්ස ඔබ වහන්සේ මේ කය පිළිබඳව දේශනා කොට වදාළ කරුණු පිළිබඳව මේ කායගතා සති භාවනාව පිළිබඳවයි අපි මේ සාකච්ඡා කරමින් සිටියේ කියලා. යනුව පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ කයේ තියෙන නියම தત્ත්වය නියම ස්වභාවය නියම යථාර්ථය පැහැදිලි කරමින් මෙන්න මේ කායගතා සති සූත්‍රය දේශනා කරනවා. ඒක මුලින්ම සඳහන් වෙනවා පින්නතුනි මේ පින්නතුන් හොඳට අහලා පළපුරුදු භාවනා කර්මස්ථානයක් ඒ තමයි ආනාපාන සතිය. ඉතින් මේ අතන නිතර නිතර අහලා පළපුරුදුතාවයේ තියෙන නිසා ඒ පිළිබඳව මේ අවස්ථාවේදී මං කරුණු කාරණාවන් දීර්ඝව සඳහන් කරන්නට අදහස් කරන්නේ නැහැ. කෙටියෙන් සිහිපත් කරලා දෙනවා නම් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ඉද භික්කවේ භික්කෝ අරඤ්ඤ ගතෝවා රුක්කමූල ගතෝවා ශුඤ්ඤාගාර ගතෝවා යන ආදි වශයෙන් මහණෙනි මේ සසර බය දක්නා තැනැත්තා අරණ්‍යයකට හෝ රුක්ෂමූලයකට හෝ ශුඤ්ඤාගාරයකට ගියේ. එකෙන් අදහස් කරන්නේ පින්නතුනි විවේක ස්ථානයකට යනවා කියන එකයි. ඉතින් මේ විවේක ස්ථානයකට ගියපු මේ පුජ්‍යලයා සෝ සතෝව අස්ස සති සතෝ පස්ස සති සිහියෙන් යුත්තවම ආස්වාස කරනවා සිහියෙන් යුත්තවම ප්‍රාස්වාස කරනවා. එතකොට මේ ආස්වාස ප්‍රස්වාස වායුව කියන එක පින්නතුනි ස්වභාවයෙන්ම සිද්ධ වෙන දෙයක්. එතකොට මේ ස්වභාවයෙන් සිද්ධ වෙන මේ ආස්වාස ප්‍රස්වාස වායුව පිළිබඳව සිහි කල්පනාවෙන් යුත්ත වාසය කිරීම පිළිබඳවයි මේ ආනාපාන සති භාවනාව තුළින් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඉතින් ඒ පිළිබඳව අපි දිගට විස්තර කරන්න අදහස් කරන්නේ නැහැ. එතකොට මෙතෙන්දී මේ කායගත සති සූත්‍රයේ පැහැදිලි වෙන එක කාරණාවක් තමයි මේ ආස්වාස ප්‍රස්වාස වායුව පිළිබඳව. ඊළඟට පින්නතුනි අනිත් කාරණාව තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා පුනච පරං භික්කවේ භික්කෝ ගච්ඡන්තෝවා ගච්ඡාමීති පජානාති තිතෝවා තිතෝමීති පජානාති නිසින්නෝවා නිසින්නෝමීති පජානාති සයානෝවා සයානෝමීති පජානාති. එයින් සඳහන් කරන්නේ ගච්ඡන්තෝවා ගච්ඡාමීති පජානාති යන්නේ යමී මනාව දැනගනි. තිතෝවා තිතෝමීති පජානාති සිටින්නේ සිටිමි මනාව දැනගනි. නිසින්නෝවා නිසින්නෝමීති පජානාති හිඳින්නේ හිඳිමි මනාව දැනගනි. සයානෝවා සයානෝමීති පජානාති නිදන්නේ නිදමි මනාව දැනගනි. අපි මාතෘකා ස්ථානයේ තිබුවේ ඔය කොටස. ඒ කොටස පිළිබඳව අපි විස්තර කරලා දෙනවා මේ කියන කරුණු ටිකත් කෙටියෙන් මේ පින්නතුන්ට සිහිපත් කරලා දීලා. එතකොට ඒ පිළිබඳව බුදුරජාණන් වහන්සේ තවදුරටත් පැහැදිලි කරනවා මේ ඉරියව් පිළිබඳව. එතකොට ඒකට කියනවා අපි ඉරියාපත පබ්බය කියලා. ඔයත් අහලා තියෙනවනේ, ඔයත් හොඳට පරිශීලනය කරන ග්‍රන්ථයක්නේ, පොතක්නේ, සූත්‍රයක්නේ මේ සතිපට්ඨාන සූත්‍රයේ. ඉතරේ සතිපට්ඨාන සූත්‍රයේ මුලින්ම තියෙන්නේ මොකද්ද? ආනාපාන පබ්බය. ඒ වගේම දෙවෙනියට තියෙන මොකද්ද? ඉරියාපත පබ්බය. ඉතින් මේ සූත්‍රෙත් ඒ විදිහට කායගත සති සූත්‍රයේ මුලින් දක්වලා තියෙනවා ආනාපාන කොටස. ඒ වගේම දෙවෙනියට දක්වලා තියෙනවා කුමක්ද? මේ ඉරියාපත පබ්බය. ඒ වගේම තවදුරටත් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා සම්පජඤ්ඤ පබ්බය. ඒකෙන් අදහස් කරන්නේ මෙන්න මේ ටික. පුනච පරං භික්කවේ භික්කෝ අභික්කන්තේ පටික්කන්තේ සම්පජානකාරී හෝති. ඔය ආදී වශයෙන් ඒ කියන්නේ අපි මේ පවත්වන
ඒ ඉරියාව පිළිබඳව. ඒ කියන්නේ අපි යම් කිසි විදියකින් අභික්කන්තේ පටික්කන්තේ සම්පජානකාරේ හෝති. ඉදිරියට යනව නම් ඒ ඉදිරියට යන ආකාරය. පිටුපසට එනව නම් පිටුපසට එන ආකාරය. ඒ වගේම ඉදිරිය බලනව නම් ඉදිරිය බලන ආකාරය, පිටුපස බලනව නම් පිටුපස බලන ආකාරය, වටපිටාව බලනව නම් වටපිටාව බලන ආකාරය. ඒ සෑම අවස්ථාවකදීම සිහි කල්පනාවෙන් යුක්තව ඒ පිළිබඳව අවධානය යොමු කිරීම. ඒ වගේම යථාර්ථය අවබෝධ වෙන විදිහට ඒ පිළිබඳව දැකීම පිළිබඳවයි එයින් සඳහන් කරලා තියෙන්නේ. ඊළඟට පින්නතුනි ඉන් අනතුරුව මේ සූත්‍රය තුල තවදුරටත් දක්වනවා උනජ පරං භික්කවේ භික්කෝ ඉමමේව කායං මුද්ධම් පාදතලා අදෝ කේශ මත්තකා තච පරියන්තං. එයින් සඳහන් කරන්නේ කුමක්ද? අපේ මේ ශරීරයේ තියෙන පිළිකුල් ස්වභාවය පිළිබඳව මෙනෙහි කරන ආකාරය පිළිබඳව. එයින් අදහස් කරන්නේ කුමක්ද? පුනච පරං භික්කවේ භික්කෝ මහණෙනි, මේ සසර බය දක්නා තැනැත්තා මේ කය උද්දං පාදතලා උඩ සිට පාදතලා පාතලය දක්වා අදෝ කේශ මත්තකා මේ පාතලයේ සිට මේ කේශාන්තය දක්වා තච පරියන්තං මේ හැම අවසන් කොට ඇති. මේ තුළ මොකද්ද පුරවල තියෙන්නේ? ඌරං නානප්පකාරස් අසුචිනෝ පච්ච වෙක්කති, නානා ප්‍රකාර අසුචි වලින් අපිරිසිදු දේවල් වලින් මේක පිරෙලා තියෙනවා කියලා මේකේ පිළිකෝ ස්වභාවය පිළිබඳව මෙනෙහි කරන ආකාරය මේ කායගත ආසති සූත්‍රය තුළ දක්වලා තියෙනවා. තවදුරටත් උන්වහන්සේ පැහැදිලි කරනවා මේ සූත්‍රයේ තුලින් මේ සතර මහා ධාතුන් පිළිබඳව. උනච පරං භික්කවේ භික්කෝ ඉමමේව කායං යථාටිතං යථාපනිතං ධාතුසෝ පච්ච වෙක්කති. එතකොට මේ සතර බය දක්නා තැනැත්තා මේ කය පිළිබඳව මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ධාතු සමූහය පවතින ආකාරය පිළිබඳව දක්වලා තියෙනවා. ඊළඟට පින්නතුනි තවදුරටත් උන්වහන්සේ පැහැදිලි කරනවා මේ කායගත සති සූත්‍රයේ තුලින් දැන් කෙනෙක් මරණයට පත් වුණාට පස්සේ මේ මලකුණට සිදුවෙන ආකාරය පිළිබඳව. පුනච පරං භික්කවේ භික්කූ සෙය්‍යතාපි පස්සෙය ශරීරං සීවති කාය ඡද්දිතං. ඔය ආදි වශයෙන් එයින් සඳහන් කරන්න කුමක්ද? මහණෙනි, මේ සතර බය දක්නා තැනැත්තා මේ මල සිරුරක් දැක්කට පස්සේ මෙන්න මේ විදිහට කල්පනා කරනවලු. කොහමද මේ මල සිරුර දිහා බලලා කල්පනා කරන්නේ? මේ ස්වභාවය මම ඉක්මවපු දෙයක් නෙවෙයි, මටත් ඒකාන්තයෙන් මේ தත්ත්වයට පත් වෙන්නට සිද්ධ වෙනවා. ඒ මල ශරීරයත් තමන්ගේ ශරීරයත් මේ දෙක සංසන්දනය කරලා මේ කය පිළිබඳව හිතනවා, මෙනෙහි කරනවා, සිහි කරනවා. එතකොට ඒ අනුව පින්නතුනි ඒකේ සඳහන් කරන නව සීවතිකයක් පිළිබඳව මෙන්න මේ ආදී වශයෙන් පින්නතුනි මේ කය පිළිබඳව සම්පූර්ණ විස්තරයක් මේ කායගත ආසති සූත්‍රයේ තුලින් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එතකොට යම් කෙනෙක් මේ කායගත ආසති සූත්‍රයේ දක්වන ලද මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරලා අප්‍රමාදීව කෙලස්තාවන වීරයෙන් යුත්තෝ යම් කෙනෙක් වාසය කරනවනම් ගේහසිත, ගේහසිත කියලා කියන්නේ පින්නතුනි මේ පංචකාමයන්ට තියෙන ආසාව ඇල්ම, එහෙම නැත්නම් මේ ලෞකික සම්පත්තීන් කෙරෙහි තියෙන ආසාව ඇල්ම දුරු වෙන ආකාරය පිළිබඳවත්, ඒ වගේම තමන්ගේ ආධ්‍යාත්මය දියුණු වෙන ආකාරය පිළිබඳවත් උන්වහන්සේ මැනවින් පැහැදිලි කරලා දීලා තියෙනවා. එමනම් ඔය ඇත්තෝ තේරුම් ගන්න මේ සූත්‍රේ මොනතරම් වටිනා, මොනතරම් ගැඹුරු ධර්ම කරුණු රාශියක් දක්වලා තියෙනවද කියලා. ඉතින් ඒ තුළින් අපි අද ඔය ඇත්තන්ට විස්තර කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේ ඉරියාපත පබ්බේට අයිති වෙන කොටස පමණක්. ඉරියව් පිළිබඳව අපි මාතෘකස්ථානයේ තිබුවේ ඒ කොටසයි.
පුනච පරං භික්කවේ භික්කෝ ගච්ඡන්තෝ වා ගච්ඡාමීති පජානාති. භික්කවේ කියලා කියන්නේ මහණෙනි. භික්කෝ සසර බය දක්නා තැනැත්තා. ඉතින් මේ සසර බය දක්නා තැනැත්තා කියලා සඳහන් කළාට පස්සේ පින්නතුනි මෙතන මේ භික්කෝ කියන වචනයෙන් මේ භික්ෂූන් වහන්සේලා පමණක් නොව යම් කිසි කෙනෙක් සසර දුකෙන් අත මිදෙන්නට කැමති නම් ඒ සියලු දෙනාම මේ භික්ඛු කියන වචනයට අන්තර්ගත වෙනවා. මේ භික්ඛු කියන වචනය ඒ කොහොමද විග්‍රහ කරන්නේ? චින්න භින්න පටදරත්තාය භික්ඛු. එතකොට කඩ කඩ කපලා සිවුරු මහපුනි මහලා ඒ සිවුරු දරන නිසා භික්ෂූන් වහන්සේ කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ මේ සිවුරු පොරවගෙන ඉන්න. එතකොට භික්ෂූන් වහන්සේලා එතෙන්දී ගිහියත්ව ගණන් ගන්නේ නැහැ. කඩ කඩ කපලා සිවුරු මහලා ඒක දරන නිසා භික්ෂුව කියලා සඳහන් කරනවා. භික්කතීති භික්ඛු. ඒ වගේම පිඬුසිඟා වළඳන නිසා භික්ෂුව කියලා සඳහන් කරනවා. සංසාරේ භයං ඉක්ඛතේති භික්ඛු. සංසාරේ බය දකින නිසා භික්ෂුව කියලා සඳහන් කරනවා. එතකොට එහෙමනම් පින්නතුනේ අර මුලින් කියපු වාක්‍ය දෙකෙන් සඳහන් කරපු ආකාරයට මේ භික්ෂූන් වහන්සේලාම තමයි මේ භික්ඛු කියන ගණයට එතන අයිති වෙන්නේ. නමුත් මේ අවසාන විග්‍රහයට අනුව සංසාරේ භයං ඉක්කතේති භික්ඛු. සංසාරේ යම් කෙනෙක් බය දකිනවා නම් සසර බය දකලා මේ සතරෙන් ඈතර වීම සඳහා යම් කෙනෙක් ප්‍රතිපත්ති ධර්මයන් සම්පූර්ණ කරනවා නම් ඒ පුජ්‍යලයාටත් කියනවා කවුරු කියලාද? භික්ඛු කියලා. එතකොට මෙන්න මේ සසර බය දක්නා තැනැත්තා භික්ඛු. සසර බය දක්නා තැනැත්තා ගච්ඡන්තෝවා ගච්ඡාමීති පජානාති. ගච්ඡන්තෝවා කියලා කියන්නේ යන්නේ. ගච්ඡාමීති පජානාති යමී මනාව දැනගනි. එතකොට යම් කෙනෙක් ගමන් කරනවා නම් ඒ ගමන් කරනවා කියන එක මනවින් හොඳට දන්නවා. දැන් ඔය ඇත්ත උනත් දන්නවනේ. දැන් ගමන් කරනවා කියන එක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ නේද? ගමන් කරනවා නම් ගමන් කරනවා කියන එක දන්නවා. නමුත් මෙතන වචනයක් තියෙනවා පජානාති මනාව දැනගන්නේ කියලා. එතකොට මේකෙ පින්නතුනේ මේ වචනේ ඊටාමත්ම පොඩි වගේ පෙනුනට මේකෙ ඊටාමත්ම වටිනා වැදගත් ධර්ම කරුණු රහසියක්ම ගැප් වෙලා තියෙනවා. එතකොට මේ බෞද්ධ දර්ශනය තුළ ඊටාමත්ම වටිනා දර්ශනයක් මේ තුලින් දක්වලා තියෙනවා. ඒක අපි මේ නුවණින් යුක්තව තේරුම් ගත යුතුව පවතිනවා. එතකොට මෙතනින් සඳහන් කරන්නේ කුමක්ද? යන්නේ යමී මනාව දැන ගත යුතුයි. එතකොට මේ යනවා කියන මේ ක්‍රියාව සිද්ධ වෙන්නේ කොහොමද කියන මේ කාරණාව පිළිබඳව අපි ටිකක් විස්තර කරලා විග්‍රහ කරලා බලමු. එතකොට ඇත්තන්ට වැටෙයි තේරෙයි මේ ධර්මයේ තුල මොනතරම් හරයක් තියෙන මොනතරම් ගැඹුරක් තියෙනවද මොනතරම් වටිනාකමක් තියෙනවද. ඒ වගේම මේ එක වචනයක් තුල වුණත් මේ නිර්වාණ අවබෝධය සඳහා හේතු වන මොනතරම් ධර්ම පරයය ධර්ම මාර්ගයක් තියෙනවාද කියන එක ඔයත්න්ට හොඳට තේරුම් ගන්නට අවබෝධ කර ගන්නට පුළුවන්කම ලැබේ. පින්නතුනි මේ යමක තියෙන යථා තත්ත්වය අපට වැහිලා තියෙන මේ ඝනත්වය තියෙන නිසා. දැන් ඝනත්වයක් තියෙනවා නම් ඒ ඝනත්වයෙන් එහා පැත්තේ තියෙනදී අපිට හරියට නිරවුල්ව පේනවද? පේන්නේ නැහැ. අපි කියමු මෙතන බිත්තිය තියෙනවා නම් බිත්තියෙන් එහා පැත්තේ තියෙනදී අපිට පේන්නේ නැහැ. මොකද හේතුව මේ ඝනත්වය තියෙන නිසා. නමුත් මේ ඝනත්වය තුනී වෙලා ඝනත්වය නැති වුණා නම් අන්න එතෙන්දී පින්නතුනේ අපට ඒකේ විනිවිද ආකාරයෙන් දකින්නට පුළුවන්කම තියෙනවා. එතකොට අපට මේ ලෝකයේ තියෙන දේවල් පිළිබඳව යථා තත්ත්වය පෙනෙන්නේ නැත්තේ වැටහෙන්නේ නැත්තේ දකින්නට පුළුවන්කමක් ඇත්තේ නැත්තේ මේ ඝනත්වයකින් වැහිලා තියෙන නිසා. එතකොට මේ ඝන හතරක් පිළිබඳව ධර්මයේ තුල විස්තර කරලා දෙනවා. එකක් තමයි පින්නතුනි සමූහ ඝනය. සමූහ ඝනය කියලා සඳහන් කරන්නේ මේ සමූහ සමූහ වශයෙන් ගොඩ ගොඩවල් තියුණට පස්සේ යමක යථා තත්ත්වය අපට පේන්නේ නැහැ වැටහෙන්නේ නැහැ. දැන් උදාහරණයක් හැටියට අරගත්තොත් අපි මලක් කියනවා ගහක් කියනවා වැලක් කියනවා මනුස්සයෙක් කියනවා බල්ලෙක් කියනවා. එතකොට අපි විවිධාකාරයෙන් මේ සම්මුති වශයෙන් නම් තියාගෙන තියෙනවා.
නමුත් මේ වායේ තියෙන යථා තත්ත්වය අර ඝනත්වය නිසා වැහිලා තියෙනවා එහෙමනම් පින්නතුනි මේ ගලක් වැලක් මලක් සත්වයක් කියලා මේ අපේ සම්මුති වශයෙන් සඳහන් කළාට මොකද එතන ඒ සම්මුති වශයෙන් භාවිතා කරන දේ හරියට පින්නතුනි මේක විග්‍රහ කරගෙන විග්‍රහ කරගෙන ගියාට පස්සේ එතන හොයාගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ අපි සත්‍ය පුජ්‍යලේ කියලා කිව්වට පස්සේ අපි කියනවා මිනිස්සයා කියලා. එතන මේ මිනිස්සයා පිළිබඳව අපි හරියාකාරට විග්‍රහ කරගෙන ගියෝතින් බෙදාගෙන බෙදාගෙන ගියෝතින් හරියට ඒ තුල පින්නතුනි සත්‍ය පුජ්‍යලේ කියලා කෙනෙක් හොයාගන්නට පුළුවන් කමක් නොලැබේවි. දැන් තවදුරටත් අපි මේක ඔයත්තන්ට පැහැදිලි කරලා දෙනවා නම් දැන් හිතන්න අපි මේ කෙස් ගහක් අරගන්නකෝ බලන්න මේ කෙස් ගහක් අරගත්තට පස්සෙත් ඒකත් අපි සම්මුතියක් වශයෙන් සඳහන් කරන්නේ ඒ තුලත් වෙන තුනේ රූප කලාප රාශියක්ම තියෙනවා රූප කලාප රාශියක් තියෙනවා කලාප කියලා කියන්නේ සමූහයක් කියන එකයි ඒක රූප සමූහයක් එකට එකතු වෙලා තියෙන නිසා අපිට ඒකේ නියම යථා තත්ත්වය පේන්නේ නැහැ වැටෙන්නේ නැහැ ලෞතරා බුදුරජාණන් වහන්සේ මෙන්න මේකේ තියෙන යථා තත්ත්වය නියමාකාරයෙන් දේශනා කරයිම සඳහා තමයි පින්නතුනි ධර්මයේ අපට දේශනා කරලා තියෙන්නේ. එතන මේ සමූහ සමූහ වශයෙන් මේක පවතින නිසා යථා තත්ත්වය වැහිලා තියෙනවා. ඒකට කියනවා පින්නතුනි සමූහ ගණය කියලා. තව ගණයක් තියෙනවා සන්තති ගණය. සන්තති ගණය කියලා සඳහන් කරන්නේ මේක පරම්පරාවසෙන් දිගෙන් දිගට පවතින නිසාත් මේකේ තියෙන ඇතිවීම නැතිවීම අපට පේන්නේ නැහැ. දැන් කල්පනා කරලා බලන්න අපි මේ ජීවත් වෙනවා. ඉතින් අපි කියනවා මේ අහවල් පුජ්‍යලේ මෙච්චර කාලයක් ජීවත් වුණා. එහෙම නැත්නම් අහවල් ගේ මෙන්න මෙච්චර කාලයක් තිබුණා. අහවල් දී මෙච්චර කාලයක් තිබුණා. ඔයාදී වශයෙන් අපි භාවිතා කරනවා. නමුත් පින්නතුනි මේක යථා තත්ත්වය වැහෙලා තියෙනවා මෙන්න මේ සන්තති ගණය නිසා. ඒ කියන්නේ පරම්පරා වශයෙන් මේක පවතින නිසා ඒක යථා තත්ත්වය අපට පෙනෙන්නේ නැහැ. ඊළඟට පින්නතුනි අනිත් එක තමයි කෘත්‍ය ගණය. කෘත්‍ය ගණය කියලා සඳහන් කරන්නේ අපි යම්කිසි ක්‍රියාවක් සිද්ධ කරනවා නම් ඒ ක්‍රියාවේ ඊටාත්ම සියුම් දේ අපිට පෙනෙන්නේ නැහැ. අපට පේන්නේ ඒ ක්‍රියාවන් අතර මහා ක්‍රියාව පමණයි ප්‍රධාන වශයෙන් කෙරෙන ක්‍රියාව පමණයි. අපි මේ අතක් උස්සන්නනෝතින් ඒකට සෑහෙන ක්‍රියා සමුදායක් සිද්ධ වෙන්නට අවශ්‍ය කරනවා. ඒ නිසා මේකේ නියම தত্ত্ব යථා தত্ত্বය මේ කෘත්‍ය ගණය නිසා අපට පෙනෙන්නේ නැහැ වැටෙන්නේ නැහැ. ඊළඟට තව එකක් තියෙනවා ආරම්මන ගණය කියලා. ආරම්මන ගණය කියලා කියන්නේ පින්නතුනි මේ සිටිවිලි සමුදාය නිසා අරමුණු නිසා අපට යමක තියෙන යථා තත්වය නියමාකාරයෙන් අවබෝධ කරගන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එතකොට මෙන්න මේ සමූහ ගණය, සන්තති ගණය, කෘත්‍ය ගණය සහ එවැගේම ආරම්මන ගණය කියන මෙන්න මේ ඝනත්වයෙන් තොරව මේ පිළිබඳව දකින්න නම් අපේ හිත ඉතාමත්ම දියුණු තත්ත්වයට පත් වෙන්නට අවශ්‍ය කරනවා. එතකොට තමයි පින්නතුනි යමක තියෙන යථා තත්ත්වය නියමාකාරයෙන් දැනගන්නට, දැකගන්නට, අවබෝධ කරගන්නට පුළුවන්කම තියෙන්නේ. එතකොට මෙන්න මේ ඝනත්වයෙන් තොරව අපි මේ යෑම කියන ක්‍රියාව පිළිබඳව ටිකක් කල්පනා කරලා බලනවා නම් සාකච්ඡා කරලා බලනවා නම් දැන් අපි මුලින්ම සඳහන් කළා යන්නේ යමී මනාව දැනගනි. අපි බලමු මේ ක්‍රියාව කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණාව. දැන් යනවා කියන එක කවුරුත් දන්නවනේ කොහොමද මේ යෑම කියන ක්‍රියාව සිද්ධ වෙන්නේ. ඉස්සර වෙලා මොකද වෙන්නේ? අපිට හිතක් පහළ වෙනවා. යන්න ඕනේ කියලා හිතක් පහළ වෙනවා. නමුත් අපිට වැටහෙනවද අපිට එහෙම හිතක් පහළ වුණා කියලා? එහෙම වැටහෙන්නේ නැහැ. දැනෙන්නේ නැහැ. අවබෝධ වෙන්නේ නැහැ. ඒ අය දැනෙන්නේ වැටහෙන්නේ අවබෝධ වෙන්නේ නැත්තේ කුමක් නිසාද? අපේ මේ මනස අපි ඒ තරම් දියුණු කරගෙන ඇත්තේ නැති නිසාවෙන්. ඒක සංසුම් මනසක් තියෙනවා නම් තමයි මේක යථා තත්ත්වේ නියමාකාරයෙන් දකින්නට පුළුවන්කම තියෙන්නේ. එහෙමනම් මෙතෙන්දි සඳහන් කරනවා ඉස්සර වෙලා කුමක්ද අපට මේ හිතක් පහළ වෙනවා යන්න ඕනේ කියලා. එතන මේ හිත පහළ වුණ ප්‍රමාණයෙන් අපිට මේ යන්න පුළුවන්ද? ගමන් කරන්න පුළුවන්ද? හිත පහළ වුණ ප්‍රමාණයෙන් අපිට ගමන් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ.
එතකොට එහෙමනම් කුමක්ද සිද්ධ වෙන්නේ? ඒකට අවශ්‍ය කරනවා මේ වායෝ ධාතුව කියන එක. වායෝ කියන එක අවශ්‍ය කරනවා. වායෝ නැත්තම් අපිට ගමන් කරන්න පුළුවන්ද? ගමන් කරන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. එහෙමනම් ඒ වායෝ ධාතුව කියන එක අවශ්‍ය කරනවා. මේ වායෝ ධාතුව නිකම් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙමනම් වායෝ ධාතුව ක්‍රියාත්මක වෙන්න මොකද්ද තියෙන්න ඕන? හිත කියන එක තියෙන්න ඕන. හිත නැතුව මේ වායෝ ධාතුව මෙතන ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අපි ඒකට කියන ඒක නිසා චිත්ත කිරිය වායෝ ධාතුව. මොන වායෝ ධාතුව කියලාද කියන්නේ? චිත්ත කිරිය වායෝ ධාතුව. චිත්ත කිරිය වායෝ ධාතුව කියලා සඳහන් කරන්න පින්නතුනි මේ සිත නිසා ක්‍රියාත්මක වෙන වායෝ ධාතුව. එතකොට ඒකට කියන චිත්ත කිරිය වායෝ ධාතුව. එතකොට මේ චිත්ත කිරිය වායෝ ධාතුව නිසා කුමක්ද සිද්ධ වෙන්නේ? කාය විඤ්ඤාත්තිය කියන එක ඇති වෙනවා. කාය විඤ්ඤාත්තිය කියලා කියන්නේ කුමක්ද? මෙන්න මේ කය චලනය වෙනවා, සෙල වෙනවා. එතකොට මෙන්න මේ කය සෙලවීමට අනුව මොකද වෙන්නේ? අපේ අර හිතට අනුව අපේ ගමනේ ක්‍රියාව සිද්ධ වෙනවා. එතකොට කල්පනා කරලා බලන්න, මෙතන යෑම කියන මේ ක්‍රියාව සිද්ධ කළ පුජ්‍යලයක් ඉන්නවද, සත්වයෙක් ඉන්නවද කියලා හොඳට කල්පනා කරලා බලන්න. එතකොට මේ බෞද්ධ දර්ශනයේහි ඉතාමත්ම වැදගත්ම දෙයක් තමයි උගන්වන මේ අනාත්මය කියන එකනේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණය. එතකොට මෙතෙන්දි පින්නතුනි අපි මේ තුලින් මේ අවබෝධය, යම්කිසි අවබෝධයක් ඇති කරගන්න පුළුවන් නම්, වැටහීමක් ඇති කරගන්න පුළුවන් නම්, බුදුරජාණන් වහන්සේ මේ තුලින් මොනතරම් ගැඹුරු ධර්මයක් අපට දේශනා කරලා තියෙනවද කියන එක තේරුම් ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට එහෙමනම් මේ යෑම කියන මේ ක්‍රියාවලිය එහෙමනම් කොහොමද සිද්ධ වෙන්නේ? ඉස්සර වෙලා අපිට ඇති වෙන යන්ට ඕනේ කියලා හිතක් පහළ වෙනවා. ඒ වගේම ඒ අනුව ක්‍රියාත්මක වෙනවා මොකද? වායෝ ධාතුව. ඒ ධාතුවට අපි කියනවා චිත්තකිරිය වායෝ ධාතුව කියලා. ඒ චිත්තකිරිය වායෝ ධාතුවට අනුව ඒ ගමන් කිරීම කියන ක්‍රියාව සිද්ධ වෙනවා. එතකොට බලන්න මේක කරපු පුජ්‍යලයක් ඉන්නවද, මේ ක්‍රියාව සිද්ධ කරපු පුජ්‍යලයක් ඉන්නවද, මේ ක්‍රියාවට අයිතිකාරයෙක් ඉන්නවාද කියන මේ කාරණාව පිළිබඳව අපි ටිකක් විමසලිමත් වෙනවා නම් ඉතාමත්ම හොඳයි. එතකොට මෙතන පින්නතුනි මේ වෙනම සත්‍යේ පුජ්‍යලයක් වශයෙන් මේ ක්‍රියාව කරපු කෙනෙක් නැහැ. ඒ වගේම ආත්මයක් වශයෙන් මේක කරපු කෙනෙක් ඇත්තේ නැහැ. එහෙමනම් මේ හේතුඵල ධර්ම සමුදායක් පමණයි මෙතන මේ ක්‍රියාත්මක වෙන්නේ. නමුත් අපිට අපි අර මුලිනුත් සඳහන් කළානේ මේක ඝනත්වයෙන් වැහිලා තියෙනවා කියලා. අන්නේ ඝනත්වය නිසා මොකද වෙන්නේ? අපිට මේකේ තියෙන යථා තත්වය, යථා ස්වභාවය නියමාකාරයෙන් පෙනෙන්නේ නැහැ, වැටහෙන්නේ නැහැ. එතකොට යම් කෙනෙක් හොඳට හිත සමාධිමත් තත්ත්වයට පත් කරගෙන මේක නුවණින් මෙනෙහි කරනවා නම්, විමසලා බලනවා නම් තමයි අපට මේ තත්ත්වය අවබෝධ කරගන්නට පුළුවන්කම තියෙන්නේ. අන්න එතකොට අර සත්‍යේ පුජ්‍යලයේ කියන සංකල්පනාව ක්‍රමානුකූලව බැහැර වෙනවා. ඒකට මනස ඉතාමත්ම දියුණු තත්ත්වයට පත් කරගත යුතුව පවතිනවා. ඊළඟට පින්නතුනි හිතෝවා හිතෝම් හීති පජා නාති. ඊළඟ කාරණේ මොකද්ද? සිටින්නේ සිටිමි මනාව දැනගනි. ඒකේ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ? දැන් ඔය ඇත්ත තමාටෝ සක්මන් භාවනාව හැම කරනකොට ඇත්ත කියනවා යනවා යනවා, ඒ වගේ සිටිනවා සිටිනවා, ඒ වගේම ඉඳගෙන ඉන්නවා ඉඳගෙන ඉන්නවා, ඒ වගේම නිදනවා නිදනවා, ඔය ආදි වශයෙන් වචන භාවිතා කරනවා. නමුත් මේ වචනේ භාවිතා කළාට සරල වචනයක් වගේ මෙතන තිබුණට ඉතාමත්ම ගැඹුරු ධර්මයක් තමයි මෙතනින් අපට අවබෝධ කරගත යුතුව පවතින්නේ. එතකොට බලන්න මෙතන තිතෝවා තිතෝ මීති පජානාති. තිතෝවා කියලා කියන්නේ සිටින්නේ. තිතෝ මීති පජානාති, සිටිමි මනාව දැන ගනි. එතකොට හිතගෙන ඉන්නවනම් හිටගෙන ඉන්නවා කියන කාරණාව හොඳට දැනගන්න ඕන, අවබෝධ කරගන්න ඕන. එතකොට සිටගෙන ඉන්නවා කියන ක්‍රියාව පිළිබඳව අමුතුවෙන් කියලා දෙන්න දෙයක් ඇත්තේ නැහැ. සාමාන්‍ය වශයෙන් ඕනම කෙනෙක් දන්නවා හිටගෙන ඉන්නව නම් හිටගෙන ඉන්නවා කියන මේ කාරණාව. නමුත් මේ ධර්මයේ තුල විග්‍රහ කරන්නේ මේකේ තියෙන යථා තත්ත්වය කොහොමද මේ සිටගෙන ඉඳීමේ ක්‍රියාව කියන එක
සිද්ධ වෙන්නේ කියන කාරණාව. එහෙමනම් ඒකත් අර වගේ තමයි පින්නතුනි මේ සිටගෙන ඉන්නවා සිටගෙන ඉන්නවා කියන මේක මෙනෙහි කරනකොට සිහි කරනකොට මේකේ තියෙන නියම යථා තත්ත්‍ය අපට පෙනෙන්නට ඕන වැටහෙන්නට ඕන අවබෝධ වෙන්නට ඕන. එතකොට තමයි අපේ ආර අකුසල රම්මණයන් ක්‍රමානුකූලව ඈත් වෙලා යන්නේ දුර වෙලා යන්නේ. එතකොට එහෙමනම් මෙතෙන්වත් මෙතෙන්දිත් කුමක්ද සිද්ධ වෙන්නේ? තිතෝවා සිටින්නේ සිටිමි මනාව දැනගනි. කොහොමද මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ? ඉස්සර වෙලා මොකද වෙන අපේ හිත ගන්න ඕනේ කියලා හිතක් පහළ වෙනවා. දැන් බලන්න ඔය ඇත්තම වාඩි වෙලා ඉන්නවා. ඉඳගෙන ඉන්නකොට ඊළඟට ඔය ඇත්තන් හිතක් පහළ වෙන මොකද්ද? නැගිටින්න ඕනේ කියලා හිත ගන්න ඕනේ කියලා හිතක් පහළ වෙනවා. නමුත් අපිට වැටහෙනවද අපිට එහෙම හිතක් පහළ වුණා කියලා? එහෙම වැටෙන්නේ නැහැ. එහෙම අවබෝධයක් ඇත්තේ නැහැ. ඇයි අපි යෝනිසෝ මනසකාරයෙන් නුවණින් නෙමෙයි වැඩිපුර ඉන්නේ? ඉතින් ඒක නිසා අපිට මේ පිළිබඳ එහෙම වැටහීමක් ඇත්තේ නැහැ. නමුත් පින්නතුනි දැන් ස්වභාවය නම් ධර්මතාවය නම් යථාර්ථය නම් අපිට ඉස්සෙල්ලා හිත පහළ වෙනවා නැගිටින්න ඕනේ කියලා. ඉතින් ඒ අනුව ඔන්න හිත පහළ වුණාට පස්සේ ඊළඟට මොකද වෙන්නේ? ඔන්න අර වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. නැකිටින්න ඕනෑ කරන විදිහට ඒ වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒ වායෝ ධාතුවට අපි කියන්නේ මොකක් කියලාද? චිත්ත කිරිය වායෝ ධාතුව. ඒ කියන්නේ සිත නිසා ක්‍රියාත්මක වෙන වායෝ ධාතුව. එතකොට මේ සිත නිසා මේ වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනකොට මොකද වෙන්නේ? කාය විඤ්ඤාත්තිය කියන එක ඇති වෙනවා. කාය විඤ්ඤාත්තිය කියලා සඳහන් කරන්නේ කුමක්ද? කය චලනය වීම. එතකොට කය චලනය වෙලා අර සිටීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මේ සිටවන වෙනම කෙනෙක් ඇත්තේ නැහැ. කවුරුත් මේක එහෙම කරන්නේ නැහැ. මෙන්න මේ හේතුඵල ධර්මය අනුව මේ දේ සිද්ධ වෙනවා. එහෙමනම් මොකද වෙන්නේ? ඉස්සලා හිත පහළ වෙනවා හිත ගන්න ඕනේ කියලා. ඊළඟට මොකද වෙන්නේ? චිත්ත ක්‍රිය වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. ඒ චිත්ත ක්‍රිය වායෝ ධාතුවට අනුව මොකද සිද්ධ වෙන්නේ? ඊළඟට මේ සිටීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඔන ටිතෝ වාටිතෝ මීති පජා නාති. ඊළඟට තවදුරටත් මේ තුල බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා නිසින්නෝවා නිසින්නෝ මීති පජා නාති. නිසින්නෝවා කියලා කියන්නේ ඉඳගෙන ඉන්නවා. ඉඳගෙන ඉන්නවා. ඉතින් ඉඳගෙන ඉන්නකොට ඒ පුජ්‍යලා හොඳට මනාව දැනගන්න ඕන. හිඳින්නේ හිඳිමි මනාව දැනගනේ. කොහොමද මේ මනාව දැනගන්නේ කියලා සඳහන් කරන්නේ. එතකොට අපි දන්නව කවුරුත් මේ ඉඳගෙන ඉන්නවා කියන ක්‍රියාවලිය. එතකොට මේක මේ වචනයෙන් කියුවට එහෙමනම් මේක ක්‍රියාත්මක වෙන මේ නාම රූප ධර්මයන් පිළිබඳව තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. එතකොට ඒකත් සිද්ධ වෙන්නේ කොහොමද? ඉන්න ඕනේ ඉඳගන්න ඕනේ කියලා හිත පහළ වෙනවා. ඒ හිතට අනුව මොකද වෙන්නේ? මේ වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. අපි ඒකට කියනවා චිත්ත ක්‍රිය වායෝ ධාතුව කියලා. ඒ අනුව මොකද වෙන්නේ? අර කය චලනය වෙනවා. කාය විඤ්ඤාත්තිය කියන ගැති වෙනවා. ඒ අනුව අපි ඉඳ ගැනීමේ ක්‍රියාවලිය සිද්ධ කරනවා. මේක කවුරුත් කරන දෙයක් එහෙම නෙමෙයි. එහෙමනම් මේ හේතුඵල ධර්මයක් අනුවයි මෙතන මේ දේ සිද්ධ වෙන්නේ. ඊළඟට පින්නතුනේ සයානෝවා සයානෝ මීති පජා නාති. නිදන්නේ නිදමි මනාව දැනගනි. එතන මේ නිදනවා කියන එකෙන් අදහස් කරන්නේ කුමක්ද? මේ නිදාගෙන ඉඳීමේ ක්‍රියාවලිය ඒ ඉරියව්වයි එතන අදහස් කරන්නේ. එතන යම් කෙනෙක් නිදා ගන්නව නම් අන්න එතෙන්දිත් ඔය කියන ක්‍රියාවලියම තමයි සිද්ධ වෙන්නේ. ඉස්සර වෙලා හිතක් පහළ වෙනවා නිදා ගන්න ඕනේ කියලා. ඒ හිතට අනුව මොකද වෙන්නේ? අර චිත්ත කිරිය වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. සිත නිසා වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව මොකද වෙන්නේ? අන්න අර නිදීමේ ක්‍රියාවලිය ඒ ඉරියව්ව පවත්වනවා. ඊළඟට මොකද වෙන්නේ? කාය විඤ්ඤාත්තිය කියන එක ඇති වෙනවා. කාය විඤ්ඤාත්තිය ඇති වෙනවා කියලා කියන්නේ ඒ විදිහට ශරීරය සකස් වෙනවා. ඔන්න ඔය ටික තමයි පින්නතුනි මෙතන මේ සිද්ධ වෙන්නේ. එහෙම නැතුව මේක අමුතුවෙන් සත්‍ය පුජ්‍යලයක් විසින් කරන දෙයක් එහෙම නෙමෙයි. මෙන්න මේ වගේ ඉතාමත්ම වටිනා ධර්මයක් මේ තුලින් බුදුරජාණන් වහන්සේ අපට ඉතාමත්ම පැහැදිලිව නිර්වෘල්ව දේශනා කරලා තියෙනවා. එතකොට එහෙමනම් කල්පනා කරලා බලන්න පින්නතුනි මේක තව දුරටත් ඉදිරියට විග්‍රහ කරගෙන යනවනම් මොන තරම් ධර්ම කරුණු රාශියක් මෙතන සිද්ධ වෙනවද කියන මේ කාරණාව පිළිබඳව. එතකොට බලන්න මෙතනින් සඳහන් කරන්නට යෙදුනා මේ ඉස්සර වෙලා අපිට හිතක් පහළ වෙනවා කියලා.
එවගේ හිතට අනුව මේ වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා කියලා. එතකොට සිත පහළ වෙනවා නම් එතන ඇති වෙනවා සිතිවිලි සමුදායකොත්. සිත පහළ වෙනවා නම් එතන ඇති වෙන මොකද්ද? සිතිවිලි. සිතයි සිතිවිලි කියන මේ දෙක වෙන් වෙන්ව ඇති වෙන්නේ නැහැ. ඔය ධර්මයේ විස්තර වෙනවා මේ සිතේ සහ චෛතසිකවල තියෙන සමාන ලක්ෂණ. ඒකුප්පාද නිරෝධාච ඒකා ලම්බන වත්තුකා චේතෝ යුත්තා දිපඤ්ඤාස ධම්මා චේතසික මත. එයින් සඳහන් කරන්න මොකද්ද? ඒකුප්පාද නිරෝධාච චෛතසිකවල ස්වභාවය තමයි සිත සමග එකට උපදිනවා. නිරෝධාච එකටම නිරුද්ධ වෙනවා. ඒකා ලම්බන එකම වස්තුවක් මේ එකම අරමුණ ඇති කරගන්නවා. සිත ගන්න අරමුණම තමයි චෛතසිකය ගන්නෙ. වත්තුකා එකම වස්තුවක් තමයි ඇසුරු කරන්නේ. එතකොට මෙන්න එහෙමනම් මේ විදිහට සිතක් පහළ වෙනවා කියලා කියන්නේ ඒ සිතට අනුව මොකද ඇති වෙන්නේ? චෛතසික පරම්පරාවකුත් ඇති වෙනවා. එහෙමනම් සිතක් පහළ වෙනවා කියලා කියන්නේ චිත්ත චෛතසික කියලා කියන්නේ පින්නතුනේ එහෙමනම් මොකද්ද? මේ නාම ධර්ම සමූහය. මොන ධර්මද? නාම ධර්ම සමූහයක් තමයි මේ චිත්ත සහ චෛතසික කියලා සඳහන් කරන්නේ. ඊළඟට මේ අපි සඳහන් කළා වායෝ ධාතුව පිළිබඳව. වායෝ ධාතුව පිළිබඳව ඒ වගේම කාය විඤ්ඤාතිය පිළිබඳව. ඒ වායෝ ධාතුව කියලා කියන්නේ රූප ධර්මයක්. ඒ වගේම කාය විඤ්ඤාතිය කියලා කියන්නේ මොකද්ද? රූප ධර්මයක්. එතකොට එහෙමනම් මේ නාම රූප ධර්ම සමූහයක් තමයි මෙතන මේ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඊන්තර කිසිම දෙයක් මේ තුල ඇත්තේ නැහැ. එහෙමනම් නාම රූප සමූහයක් තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ කය පිළිබඳව පින්නතුනේ මේ කයේ තියෙන මේ ක්‍රියාකාරීත්වයේ පිළිබඳව හොඳට අපි විග්‍රහ කරලා විවරණය කරලා බලනවා නම් මේ නාම රූප සමූහයක් තමයි මේ තුල ක්‍රියාත්මක වෙන්නේ. අන්න ඒක අවබෝධ කර ගැනීම පිළිබඳව තමයි ලෞතර බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරලා තියෙන්නේ. එතකොට මේ ශරීරයේ ක්‍රියාත්මක වෙන තත්ත්වේ නියමාකාරයේ යථා තත්ත්වයෙන් අවබෝධ වෙනවා නම් ඒ විදිහට දැනගන්නට පුළුවන් නම් අපේ సంతානයන් තුන අකුසල් සිතිවිලි පහළ වෙනවද? අකුසල් සිතිවිලි පහළ වෙන්නේ නැහැ. එහෙමනම් හොඳ කුසල් සිතිවිලි සමුදායක් තමයි පහළ වෙන්නේ. ඒකට එහෙමනම් අපේ මේ මනස ඉතාමත්ම දියුණු කරගත යුතුව පවතිනවා. එතකොට මේ ධර්ම ශ්‍රවණය කිරීම මාදි මේ දේවල් වලින් පින්නතුනේ අපට හොඳට මේ නුවණ දියුණු කරගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට අපි ඒ පිළිබඳව ওই වෙලාවේ හැටියට කෙටියෙන් තමයි ওই කරුණු ටික සඳහන් කරන්න තියදුනේ. ඉතින් ඕක තවත් ගැඹුරට විග්‍රහ වෙනවා. ඊළඟට පින්නතුනේ මේ සූත්‍රයේ තියෙන අනිත් කාරණාවක් තමයි කුමක්ද? උනච පරං භික්කවේ භික්කෝ අභික්කන්තේ පටික්කන්තේ සම්පජානකාරී හෝති. අයින් සඳහන් කරන්නේ කුමක්ද? ඒකට කියනවා අපි සම්පජඤ්ඤ පබ්බය කියලා. එතකොට ඒ කියන්නේ නුවණින් මෙනෙහි කිරීමේ කොටස කියලා. එතකොට ඒනු සඳහන් කරන්නේ කුමක්ද? දැන් අපි දන්නවා දැන් මේ ඉරියව් හතරනේ අපි මුලින් සාකච්ඡා කළේ. ඒ කියන්නේ ඉරියව් හතර කියලා කියන්නේ ජෑම, සිටීම, ඉඳීම, නිදීම. ඕකනේ සතර ඉරියව් කියලා කියන්නේ. එතකොට මේ සතර ඉරියව් පිළිබඳව මේ කය පිළිබඳව දේශනා කරන බුදුරජාණන් වහන්සේ ඊළඟට පැහැදිලි කරනවා කුමක්ද? තමන් මේ පවත්වන අනිකුත් ඉරියව් පිළිබඳව. අභික්කන්තේ පටික්කන්තේ සම්පජානකාරී හෝති. එතකොට මේ ඉදිරියට ගමන් කරනවා නම් ඒකත් හොඳට දැනගන්නලු. කොහොමද මේ ඉදිරියට ගමන් කරන්නේ කියන මේ ක්‍රියාවලිය. ඒ වගේම තමයි පින්නතුනි ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. එතකොට මේ ඉදිරිය බැලීම, ඒ වගේම පසුපස බැලීම, වටපිට බැලීම මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියන මේ කාරණාව පිළිබඳවත් හොඳට මෙනෙහි කරන්නලු, දැන ගන්නලු, යථා තත්ත්වයෙන් අවබෝධ කර ගන්නලු. එතකොට මෙන්න මේ කරුණු කාරණාවන් අරගෙන බැලුවට පස්සේ දැන් මේ පවත්තන සෑම ඉරියව්වක්ම අරගෙන බැලුවට පස්සේ මෙතන එහෙනම් ක්‍රියාත්මක වෙලා තියෙන්නේ මොකද්ද? නාම රූප ධර්ම සමූහ. දැන් අපි අරගෙන බලමු මේ ඊට අමතරව දැන් අපි කියමු අපි කෑම කනවා කියන මේ ක්‍රියාව සිද්ධ වෙනවා කියලා.
එතකොට මේ කෑම කනවා කියන මේ ක්‍රියාව සිද්ධ වෙන්නේ කුමක් අනුවද පින්නතුනේ ඒත් මේ නාම රූප සමුදායක් තමයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ ඒ කියන්නේ චිත්ත චෛතසික ඒ වගේම මේ රූප ධර්ම සමූහයේ ක්‍රියාකාරීත්වයයි එතනත් මේ දක්වලා තියෙන්නේ එතකොට එහෙමනම් කල්පනා කරලා බලන්න මේ තුලින් මේ පවත්තන සෑම ඉරියව්වක්ම අරගෙන බැලුවට පස්සේ බුදුරජාණන් වහන්සේ මේක යථා තත්ත්වය කුමන ආකාරයෙන් පැහැදිලි කරලා තියෙනවද දේශනා කරලා තියෙනවද කියලා මේ පින්වත් පිරිස හොඳට කල්පනා කරලා බලන්න සිහිපත් කරලා බලන්න එතකොට එහෙමනම් මේ කායගත සති සූත්‍රයේ තියෙන එකිනෙක කාරණාව පිළිබඳව හොඳට තේරුම් බේරුම් කරලා අරගත්තට පස්සේ අපට මේ නිර්වාණය සඳහා උපයෝගී වන ධර්ම කරුණු රාශියක් තමයි මේ තුලින් දක්වලා තියෙන්නේ. ඉතින් මීට වැඩිය මේ පිළිබඳව කරුණු මේ ඇත්තන්ට පැහැදිලි කරලා දෙන්නට තරම් අවස්ථාව නෙවෙයි දැන් කල්පනා කරගන්න. මෙතෙක් වේලා මේ පින්වත් පිරිස මේ කායගත ස්තුති සූත්‍රයේ දැක්වෙන එක කාරණාවක් පිළිබඳව එක කොටසක් පිළිබඳව වේලාව හැටියට සාකච්ඡා කරන්නට යෙදුන ශ්‍රවණය කරන්නට යෙදුන මේ ශ්‍රවණය කළා වූ ධර්මය හැම දිනාටම ඒ උතුම් වූ නිර්වාණ අවබෝධයේ පිණිස මේ කාන්තේන්ම හේතු වාසනා උපනිශ්‍රය වේවායි සාදු කියලා ප්‍රාර්ථනා කර ගන්න. ඔබ අප සෑම සියලුම දෙනාටමත් මේ සිදු කරගත් උතුම් කුසලය මේ ජාත්‍යාදී භව කතරෙන් නිදහස්ව ලබන උතුම් වූ නිර්වාණ අවබෝධයේ පිණිසම පවතිවායි ප්‍රාර්ථනා කර ගන්න. සාදු සාදු සාදු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. එම ධර්මානුශාසනාව පැවැත්වූයේ එල්පිටිය නවදගල සිරිපුර ලේනගල බෝධිරාජ විවේක සේනාසනයේ සහ වැලිගම පැනෑටියන කොඩිගහ කන්ද සුගතදම් සෙනසුනෙහි ප්‍රධාන අනුශාසක පූජ්‍ය පණ්ඩිත වරකාපැලහේනේ සුගතඥාන ස්වාමීන්ද්‍රණන් වහන්සේ.